හාට් එක නෑ අවුරුදු දෙකක් තමයි. 400. හා? 400. 400 නේ? තෙල් කොහොමද එන? ඔය 30ක් විතර තමයි. 30ක් විතර? 30ක් වගේ වැඩ ඇති. ඔය මං මේ ළඟදී ගෙනාවේ. ඔය බොළඳු. රෝහණේ පාර. ආ රෝහණේ පාර. හොඳයි. දැන් දැන් මාසයක් දෙකක් වගේ. ගියර් කොහොමද ඒකේ? පහම තමයි. පහ තමයි. කොහොමද තියෙන්නේ අර සාමාන්‍ය ඉන්දියන් බයික් වගේ? ඈ? ඉන්දියන් බයික් වගේ. ඒකේ කැපැසිටි එක කියවනේ. 400. 400. 398. වැඩිය නෑ බයික් නේ. නෑ නෑ. මේක ජපන්ද? ජපන් නෑ තෝ හොන්ඩා. දැන් කීයද මේක ආවේ? මේක මට ලක්ෂ 26ක් වුණා. ජෙනුයින් රෙජිස්ටර් නේ. ඒකෙන්ද ගණන් තියෙන්නේ. ඔව් ඉතින් නෑ නෑ. මේකේ පාර්ට්ස් තියෙනවද? පාර්ට්ස් මේකේ අර රිපෙයාර් වෙනවා අඩුයි. වෙලාවට කූලන්ට් දාන්න ඕන, වෙලාවට එන්ජින් ඔයිල් මාරු කරන්න ඕන. අලුතෙන්ම වගේ තමයි ඉතින් 30 30000 බලන්න. මේ 400 එකක් ඉතින් මේ මං හිතන්නේ ලක්ෂ 20ක් විතර නේ. ඔව් දැන් හින ගණන්. හරි. ඔයා කොහෙද? මං දොළන්දුව. රෝහණේ පාර. මේ ලොං ට්‍රිප් එකක් කරන සුපිරි කියව බලන්න. ඔව් නෝනයි පොඩි එක්කෙනෙක් ඉන්නේ. දැනෙන්නේ නෑ වාඩි වුණා. ඔව් පොඩි එක්කෙනාට එහෙම එනයි කම්ෆර්ටබල්. ගිහින් එන්න. හරි හොඳයි. හරි thank you. Indian bike වලට වැඩිය අපේ අයට ආරක්ෂාවයි මේවා. අර ලොකුවට පෙවුනට මේ කැමරා එකක් නේ කැමරා එක නෙමෙයි. ඔව්. කැමරා එක තියාගන්න මොකද මොකක් හරි පොඩි දෙයක් හැපුණොත් අපේ පැත්තත් බේරෙන්න වෙයි. ගිහින් එන්න මතය. බලාගෙන එකෙක් කියයි කො දෙන්න යන්න එපා. ඔයා නෑ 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 මං විතරයි වදි. ඒ පාර ඉවරයි පොඩ්ඩක් කියනවා සරාමයි.